Kirti rajidun yadi mudiridun udasune vete api panagera ekatu vila swayuru pemina yadi muve ape devidun sevoma imeti rajidun yadi mudiridun udasune vete api Swamin Vahanse Tama Paule Pradaniya Men Patkala Vishwasavanta Mehekarwa Menna Piyanan Geda Putrayanan Geda Shudatmayanan Vahanse Geda Namen Apaswamin Vanaje Srisun Vahanse Ge Varaprasadayat Devi Piyanan Ge Premayat Shudatmayanan Vahanse Ge Sahabagi Kamat Bebasialan samaga pavativa Ube samaga de pavativa Mage adara premathyeni Jusethumage sanda Jusethumage mangalya Deva mæniyange swami purusha vime mangalya Ape palliye visheshathwayak thiyena E pidipasse thiyena stained glass eka Bivaha givisa ganna avasthawa. Oba palliye me patte suruma dakala thiyenawa nan parana suruma nika nan jusethi maniya kota randagena inne. Kese wethat e andumme e jusethi mage surume jesu wadagena nehe. Jesu wadagatha surumak nemei thiyenne. Athe malak thiyen. Lili malak. Prabandha wala kiyanne purane iganwima thamai. Ekiyanne jusethumawa devamaniyanwa balannawa purushyan okkoma eka swayanvarayak e swayanvareedi devamaniyanta baara vechcha kenaage tibichcha e rite malak pipuna kiyala ekak pirisudu kame sankethaya dan me jusethumage mage pramanthayene ritak tiyena habai jesuth innawa namuth ape original Tina surume jesu baba nahe ini deva maniyanwa vivaha vechcha mangalya api palliye mangalya samaranne mai palawenida e juse kam kara jesu thumage mangalya e wenas hari dawasse api mehe gamburu santuwarayat ekka loku gamanakata yannata yanawa chatharika kale e mangalya samaranne nathi tanaka mangalyayak danna hetuwak thiyenawa mangalyayakata karanawak thiyenawa Etamai jesetuma etarang sabahava sabahavatala pradhanama santuwarayak. Api unahasage mediyat kama illamu. Adaka wendagena astaka piyagena. Swamin wahansege medura gruhaya sadanne e gruhaya sadannata Salomonla Davidla inna tana. Dewan wahanse goda basse dewa mage kusatai jusethuma ena buruma niyang walin hadapu e gedattai e gedara salamunge maligawata wada watina tanak una swaminase me punchi manusyawa avedagat nagarayaka gamaka nasaratwala avedagat tanakin hangala rahasakwa Swamina sige kemet da selas mishta kara. Obage mage jeevitha wala harima agaya danna swamin wahanse lokayen hangichcha prasiddha nathi hangichcha tanaka agaya ganna swamin wahanse
ඔබගේ මගේ ජීවිතයත් ඒ ශුද්ධවන්ත භාවයට රැගෙන යන්න වරම් වරප්‍රසාද ඉල්ලලා අපි ආගේ තුල ආඥා කරමු. ඒ වගේම නැසිගේ රේචල් ග්‍රෙගරි, ජොයිස් අබේකෝන්, ඇන්තනි අබේකෝන්, ජමාල පිච්චේ යන ආත්මයන්ට නිතිය සතපෙම ඉල්ලා අපි ආඥා කරමු. සියලු දෙනාම සමාව ආයද සිටිමු. සියලු බල ඇති දෙවියන් වහන්සේටද සහෝදර වරුනි ඔබටද මා පව් කළ බව කියමි. සිතින් වචනයෙන් ක්‍රියාවෙන් සහ අතපසු කිරීමෙන් පව් කෙලමි. ඒ මාගේ වරදින්න මාගේ වරදින්න මාගේ මහත් වරදින්න භාග්‍යවත් තිකන්නේ මරේ තුමියද සියලු සුර දූතයන් හා සුදවන්තයන්ද මාගේ සහෝදරවරුනි ඔබද මා උදෙසා අපගේ ස්වාමීන් වන දෙවියන් වහන්සේට යාඥා කරන මෙන් අවනතව ඉල්ලා සිටිමි. සියලු බලති දෙවි ස්වාමීන් වහන්සේ අපට කරුණා කර අපගේ පව් කමා කර සදා ජීවනයට අප පමුණුවන සේක්වා. ස්වාමිනි කරුණා කළ මැනව ස්වාමිනි කරුණා කළ මැනව ක්‍රිස්තුනි කරුණා කළ මැනව ක්‍රිස්තුනි කරුණා කළ මැනව ස්වාමිනි කරුණා කළ මැනව ස්වාමිනි කරුණා කළ මැනව අපි යාඥා සුරලොව දෙවිඳුට මහිමය හිමි වේවා ධනජමි මත සමය හිමි වේවා දිවිමි පානනි සුර රජදානනි උන් බල දෙවිඳු පී අපි ඔබ නම දෙමු තුති දෙමු පස්සසමු ඔබේ මහිමය සඳහා ජේසු ක්‍රිස්තු හිමි පියතුමගේ උදු දරු එළිමියනි දෙවිඳුගේ බිලියාගෙනි ලෝපව් දුරල නොයේ ඔබ වෙත කරුණා කළ මැනවි පිළිතිය ඔබ පිය තුමගේ දකුණේ අප අයදුම පිළිගත මැනවි බුදු ඔබ පමණිය සුදුවදුයේ ඔබ පමණිය සමිනා ඔබ පමණිය හුදු අපි උතුමා ජේසු ක්‍රිස්තු සුදු සුසුමන්නා දෙවි පිය තුමගේ මහිමේ වැඩහිඳිනා අපි යාඥා කරමු. දෙවි ස්වාමිනි ඔබ වහන්සේ ඔබගේ ගැලවීමේ සැලැස්ම ආරම්භ කළ සඳ කන්‍යා මාතාවන්ගෙන් උපන් ඔබගේ එක පුත්‍රයාණන් ශදු ජුසේතුමන්ගේ ආරක්ෂාවට භාර කළසේක් යම්සේද එසේමම ගැලවීමේ කර්තව්‍ය භාරව සිටින ශදු සභාවට එතුමන්ගේ යාඥා පීඨෙන් ඒ සේවය විශ්වාසවන්ත විටු කිරීමට වරම් දුන මැනව මේකේ දබාෂුදාත්මයන් සමග එකම දෙවියන්ව සදාටම වැඩ සිටින්නා වූද
රජකම් කරන්නා වූ දවසගේ පුත්‍රයාණන් සහ අපගේ ස්වාමීන් වහන්සේ ජේසු ජේසුන් වහන්සේ උදෙසාම අපට ලැබේවා. සාමුවෙල්ගේ දෙවන පොතෙන් උපුටාගත් කොටසකි. තවද එම රාත්‍රියේ සමිධානන් වහන්සේගේ පණිවුඩය නාතාන් වෙත පැමිණියේය. උන්වහන්සේ මෙසේ වදාළසේක. නුඹ ගොස් සමිධානන් වහන්සේ මෙසේ කියන සේකැයි මගේ මෙහෙකරු වන දාවිත්‍ර කියන්න. මාගේ වාසස්ථානය සඳහා මට මාලිගාවක් ගොඩනගන්නට යන්නේ නුඹද. මම ඊශ්‍රායෙල් සෙනග මිසරයෙන් ගෙන දවසේ පටන් අද දක්වා ගෘහයක වාසය නොකොට කූඩාරමකද මණ්ඩපයකද වාසය කළෙමි. නුඹේ ආයු කාලය සම්පූර්ණ වී නුඹේ පියවරුන් සමග සැතපුණ කල්හි මම නුඹෙන් පැවත එන නුඹේම දරුවෙකු නුඹට පසුව රජකමට නංවා ඔහුගේ රාජ්‍යයෙහි ඔහු ස්ථීර කරන්නෙමි. ඔහුම මාගේ නාමයට මාලිගාවක් ගොඩනගන්නේය. ඔහුගේ රාජ්‍යයේ සිංහාසනයද සදහටම ස්ථීර කරන්නෙමි. මම ඔහුට පියෙක් වන්නෙමි. ඔහු මට පුත්‍රයෙක් වන්නේය. ඔහු අයුතුකම් කළොත් මම පියකු මෙන් ඔහුට ඉපලෙන් දඬුවම් කරන්නෙමි. මිනිසුන් පහර දෙනසේ ඔහුට පහර දෙන්නෙමි. නුඹේ වංශයද රාජශ්‍රීයද මා ඉදිරියෙහි සදහටම ස්ථීර කරනු ලබන්නේය. නුඹේ සිංහාසනය සදහටම පිහිටුවනු ලබන්නේය. දේව වචනය මෙසේය. ඔබගේ පිළිතුර ඔහුගේ පෙළපත සදහටම පවතින්නේය. ඔහුගේ පෙළපත සදහටම පවතින්නේ. ඔහුගේ පෙළපත සදහටම පවතින්නේ. සමිඳුනේ ඔබේ තිරපෙම ගැන මම සදහටම ගයන්නේමි. ඔබේ විශ්වාසවන්තකම පරපුරෙන් පරපුරට පවසන්නේමි. ඔබේ තිරපෙම සදහටම පවතින බව මම ඒකාන්තයෙන්ම පිළිගනිමි. ඔබේ විශ්වාසවන්තකම අහසමින් තිරසර බව මම දනිමි. ඔබ මෙසේ වදාළසේක. මා තෝරාගත්ත නැත්තා සමග මම කිවිසුමක් කලිමි. මාගේ සේවක දාවිත් මම මෙසේ දියුනේමි. මම ඔබේ පෙළපත සදහටම පිහිටුවන්නේමි. පරපුරෙන් පරපුරට ඔබේ සිහසුන ගොඩ නගන්නේමි. පිළපත සදහටම පවතින් නේ. ඔහු මට මුරගසමින් ඔබ මාගේ දෙවිඳනෝය මාගේ පියනෝය මාගේ ආරක්ෂක පර්වතයනෝය කියන් මමහුට සදහටම ප්‍රේම කරන්නේ.
ඔහු දෙස මාගේ කිවිසුම ස්ථිරව පවත්නේය ඔහුගේ පිළපත් සදහටම පවතින් පාවලු අපොස්තුලතුමන් විසින් රෝමවරුන්ට ලියන ලද ලිපියෙන් උපුටාගත් කොටසකි. ආබ්‍රහම්ට හෝ ඔහුගේ දරු පෙළපතට හෝ ලෝකය උරුම වන්නේ යන පොරොන්දුව කිසිසේත් නීතිය පිළිපැදීම නිසා ඇති වූවක් නොවේ. ඒ ඇති වූයේ ඇදහිල්ල නිසා සිදුවන දමිටු බව හේතු කොටගෙනය. මේ නිසා දේව පොරොන්දුව වරප්‍රසාදයේ ප්‍රතිඵලයක් වන පිණිස එය ඇදහිල්ල මත රඳා පවතී. එසේ වන්නේ ආබ්‍රහම්ගේ දරු පෙළපතට අයත් හැමතෙම, එනම් නීතිය අනුව ජීවත් වන අයට පමණක් නොව අපගේ පියාණන් වන ආබ්‍රහම්ගේ ඇදහිල්ල අනුව ජීවත් වන අයටත් ඒ පොරොන්දුව වළංගු වන බව සහතික කරන පිණිසය. මම ඔබ බොහෝ ජාතීන්ගේ පියාකොට පත් කළමි ශුද්ධ ලියවිල්ලෙහි ලියා ඇත්තේ මේ නිසාය. ඒ පොරොන්දුව ආබ්‍රහම් ලැබුවේ තමා අදහන මළවුන් හට ජීවිතය දෙන නැති දේ ඇති කරන දෙවියන් වහන්සේගෙන්ය. බලාපොරොත්තු රහිත තත්වයකදී වුවද ඔහු දෙවියන් වහන්සේගේ පොරොන්දුව විශ්වාස කළේය. ඔහු බොහෝ ජාතීන්ගේ පියා වූයේ එබඳු මහා පෙළපතක් බවට ඇතිවන්නේය යන කීම පරිදිය. එබැවින් දෙවියන් වහන්සේ ඔහුගේ ඇදහිල්ල නිසා ඔහු දමිටු බව පිළිගත් සේක. දේව වචනය මෙසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. සුපවජයනද රූපසුම් නිති විවි ගලුම් කරු කිතු සමිදී. ඔබේ ගෘහයේ වසන්නෝ කොපමණ වාසනාවන්තද, ඔහු නිරතුරු ඔබට පසස් ගී ගයන්නෝය. ගරු පැසසුම් නිති විවි ගලුම් කරු කිතු සමිදී. සමන් වහන්සේ ඔබ සමග වනසෙක්වා. ඔබ සමග වනසෙක්වා. මතිව තමගේ ශදෝ සුවිශේෂයෙන් උපුටාගත් කොටසකි. ස්වාමීන් වහන්සේට මහිමය වේවා. ජාකොබ්ට දාව මරියතුමගේ පුරුෂයා වූ ජෝසප් ද උපන්නේය. මරියතුමගෙන් ක්‍රිස්තුස් නම් වූ ජේසුස් වහන්සේ උපන්සේක. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උපත සිදු වූයේ මෙසේය. උනාසගේ මෑණියනු මරියතුමි ජෝසප් හා විවාහ ගිවිසගෙන සිටියදී ඔවුන් එක්වන්නට පෙර ශුදාත්මයන් අනුහසින් ඇගැප්ගෙන සිටින බව දැනගන්නා ලදී. ඇගේ ස්වම් පුරුෂයා වන ජෝසප් සත්පුරුෂයෙකු බැවින් ඇය ප්‍රසිද්ධියේ නින්දාවට නොපමුණුවන අදහසින් රහසින් ඇය අත්හර දමන්න සිතාගත්තේය. ඒත් ඔහු මේ කාරණාව ගැන කල්පනා කරමින් සිටියදී සමිඳරන් වහන්සේගේ දූතෙක් සිහිනය කියන ඔහුට දර්ශන වී දාවිද්ගේ පුත් ජෝසප් ඔබේ බිරිඳ වන මරියා පාවා ගන්නට බියනවන්න. මන්ද ඇය ගැබ්ගෙන ඇත්තේ ශුද්ධාත්මයන් අනුහසිනි. ඇය පුතෙකු බිහි කරන්නේය. උන්වහන්සේ ජේසුස් යන නාමය තැබිය යුතුය. මන්දසිය සෙනග ඔවුන්ගේ පාපවලින් මුදාලන්නේ එතුමා නොයයි කීය. ජෝසප් නින්දෙන් අවදි වූ විට සමිඳරන් වහන්සේගේ දූතයා ඔහුට අණ කළ ලෙස සිය බිරිඳ කැන්දාගෙන ගියේය. ස්වාමින් වහන්සේගේ ජීවනදායක සුභාරංචිය නම් මෙසේය. ක්‍රිස්තුස් වහන්සේට ප්‍රශංසා වේවා. පරිවන ප්‍රමාන්තේනි.
Mage adara premanthayen adachi sethumage mangalle vidive poojawa tamai pradana karaganne mokada wachanaya aithi karaganna wakiyaddi maha gemburu rahasin maha etulanta gamanagya jusethumage jeevithaya ada obata mata maha maha hayyak maha adarshayak den api kawadawat waradawa therum ganna oda na jesus amma Jesus amma vivaha wune avurudu 15 vithara eka thamai samanya vivaha wena vayasa avurudu 12 edi wedi wiyata patthuna kiyala salakala kiyenawa wedi wiyata patthwenne avurudu 12 edi etakota ape 18 unata etakota mage premanthayeni den jusethuma kiyanne sahena vayasaka therunada kiyana eka kata hota bima lanichcha nikan puduma ara vayovurda ehema kenek nan neme matak thiyagan jusethuma hadi dadi pirimiyek me meke Ape pidi pasi pintu retienne kocera las mata tundene kater dene kena kena he's very handsome ne de kela ter na de kena ga jusetuma pada pain na isera jusetuma nisa ea unahanse kene hadi dadi sampuna pirimi swamin wahanse ta pilitru denna swamin wahanse ta pilitru denna obage abala dubala abalang wecha pilitru ring wadakne maki premanten obage chivite choice seka Obata deval karaganna beri nisa nadda karaganna beri nisa berinda bæne nadda bæyi kiyala swami kenek vela wadak næ obage jeevithaye oba jeevithaye e ehema swamila wennat bæ api jeevithaye eka eka pahadili pahadili pirimiyakta vitarai swami kenek wenna puluwan choice ekak eka obage jeevithaye thirnayak mage adara bemanthene deva rajya udessa jeva rajya udessa Oke no, ehemna swami ni api vivaha wen natu inna kana hondai kiyala jesus kiyaddi. Therunada kiyana eka? Komat bendaya hitena vivaha un natu hitiyana hondai kiyala nekda? Eka eka wenama kathandaraya. Jesusuma kiyana api vivaha un natu hitiyana hondai kiyaddi jesus kethagala kiyana meka hemotuma karanna puluwan deyak nemei. Eka eka deva anuhasat ekka devan wahanse deva rajya udessa ganna thiranayak mage premanthene. Dan me thiranayedi Jusethuma eka maha satutakin gatta deyak swaminhasage anavaranayen hama kandavimakadin wagema jusethumata kandavima awayin passe kandavima awayin passe mage premanthayeni aragala kara ekena deva amma gab baragena innawa kiyala danagaththama aragala kara එතකොට අරගල කරද්දි දැන් අපි පාදස කට්ටිය කට්ටිය කතා වෙලා දැන් ටී බේක් එකේදී අපි කට්ටිය කතා ෆේත් ඇනිමේෂන් ටීම් එකේ පාදස කට්ටිය අපි කතා වෙලා ඉන්නේ නැද්දි අද ෆීස්ට් එක නේද ෆාද කියලා හදි මම කව ඔ ෆීස්ට් එක තමයි මේක ඇවිල්ලා කම්කරු ජුසෙතුමා නෙමෙයිනේ ඒ කියන්නේ දේවම්මා විවාහ වෙච්ච ෆීස්ට් එකනේ එතකොට පිටුමෙක් මාත් එක්ක කතාව කියාගෙන යනවා ඒ කියන්නේ අර ස්වංවරය ස්වංවරයේදී කවුද තෝරගන්නේ කියලා දේවම්මා බලන්න කොල්ල සෙට් එකක්ම අවිලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ සාමාන්‍යයෙන් අර මෙහෙම වස්සමක් වගේ අරගෙන යන්නේ බැරි නිසා නෙමෙයි ඇද ගන්න නැද්ද? ඊට පස්සේ ඒකේ මලක් පිපුනේ ජුසෙතුමාගේ සැරෑටිය කියලා. මලක් පිපුණා ලිලි මලක් ඒක පිරිසිදු කමේ සංකේතය සහ ඒක ප්‍රබන්ධවල කියන්නේ ලිලි මල කියද්දි මම කිව්වා තව තේරුමක් තියෙනව නේද ෆාදර් කියලා. මොකක්ද තේරුම? ඒ කියන්නේ පරවියන්ව එලවන්න කියලා. තේරුණාද කියන එක? ඇයි පරවියන් එලවන්නේ? දැන් පරවියෙක් සුද්ධාත්මයano පරවියෙක් ලෙස ඇවිල්ලා නැ ගැප් ගත්තේ මාරවදයක් නෙදුන්නේ. ඒ නිසා ඔය මලක් වගේ තියෙනද? ඉචෝ ඉචෝ කියලා එලව. එහෙම එකක් නෙමෙයි හොඳේ. ඒක බයිබල් එකක් නෙමෙයි. ඒක චර්ච් හියුම ජෝක් එකක්. මගෙ ආදර පින්වන්තනේ ස්වාමින් වහන්සේට පිළිතුරු දුන්නු දයාබර චරිතයක් ස්වාමින් වහන්සේට පිළිතුරු දුන්න. එතකොට බලන්න ඒ කියන්නේ ඒ ස්වාමින් වහන්සේ ස්වාමින ජෝසෆ් කියන චරිතය ජුසේ කියන චරිතය මගෙ ආදර පින්වන්තනේ මේ චරිත දෙකක් අපි බයිබලේ දකිනවා. ජෝසෆ් කියද්දි පුරාණයේ ජෝසෆ් සහ නව ගිවිසුමේ ජෝසෆ් මේ දෙන්නම සිහින දකින්න සිහින දකින්න එතකොට එයාලා සිහිනයක් දැක්කා. අපි ඊයේ මෙනෙහි කරේ ජෝසෆ් ගේ ජීවිතය. ජෝසෆ් සිහිනයක් දැක්කා. ඒ සිහිනය ජෝසෆ් ගේ සිහිනය නෙමෙයි. දෙවෙනස් ගේ සිහිනය. හැබැයි ජුසේ ගේ සිහිනය වෙනස්. ජුසේ තම විවාහ ගිවිසගෙන හිටියේ. දෙව අම්මා විවාහ ගිවිසගෙන මේ පින්තූරේ තියන්නේ ඒ ගිවිස ගත්ත තැන බෙත්රෝවල් කියලා කියන්නේ. එතකොට ගිවිස ගත්ත තැනදී
එයාලට විවාහ වෙලා විවාහ ගිවිසගෙන සම්පූර්ණ විවාහය සම්පූර්ණයි. හැබැයි කැඳගෙන යන්නේ එකට ඉන්නේ එකට ජීවත් වෙන්නේ අවුරුද්දකට විතර පස්සේ. නාසරත් කියන්නේ චූටි ගමක්. මිනිස්සු 400ක් විතර තමයි හිටියේ. එතකොට මෙතන දැන් මේක හැමෝමම නමින් දන්නව ඇති. හැමෝමම නමින් දන්න චූටි ගමක්. දැන් එතනදී ජුසෙතුමා විවාහ වෙලා තාම දෙල්මැණියන්ව කැඳගෙන ගිහිල්ලා නැහැ. එතකොට ජුසෙතුමාට පුංචි සැලස්මක් සිහිනයක් තිබුණා. මගේ ආදරේ පෙමාතනේ දේව අම්මත් එක්ක ජීවිතයක් ගත කරන්න. ඒ සීනයට හෙන ගැහුවා. ඒ සීනයට සීනය හීන හොරු අරගෙන ගියා. හැබැයි ඒක දිව්‍යමය හොරකමක්. දිව්‍යමය හොරකමක්. දෙවියන් වහන්සේ සීනය කැඩුවා. හීනය කැඩුවා හීනකින්මයි. හීනය කැඩවනවා හීනකින්ම. පරස්පර විරෝධී දෙයක් හීනෙකින් හීනෙ කඩනවා. ඒ කියන්නේ ජුසෙතුමාගේ සැලස්ම කඩනවා. මගේ ආන්දර ප්‍රමාන්තේනේ සැලස්ම ජුසෙතුමාගේ සැලස්ම කැඩෙන තැන රිදෙනවා. හැබැයි ඒ සැලස්ම කඩලයි ජුසෙතුමාව දෙවියන් වහන්සේගේ සීනෙට අරගෙන යන්නේ. අද පළවෙනි කීවේ මේ කතා කරලා කියනවා. පළවෙනි කීවේ මේ මගේ ආන්දර ප්‍රමාන්තේනේ උන්වහන්සේ කතා කරලා කියනවා ගෘහයක් නම වෙන්නේ වගන්තියේ සමවෙන්න උනාස කතා කරලා කියනවා දොර 13 වෙනි වගන්තිය ඔහු මාගේ නාමයට මාලිගාවක් ගොඩ නගන්නේ ඔහුගේ රාජ්‍ය සිංහාසනය සදහටම සීර කරන්නෙමි. මාලිගාවක් හදන්නේ දාවිත්ත ඕන වෙනවා මාලිගාවක් හදන්න. අපි ඒ වෙනකොට මගේ මේ වෙනකොට දෙවියන් වහන්සේ හිටියේ කූඩාරමක. ඒ කූඩාරමත් එක දෙවියන් වහන්සේ ජනතාවත් එක්ක ගමන් කරා. ගමන් කරපු නිසා අත්තිවාරම කූඩාරමකට නෑ. යාවේ දෙවියන් වහන්සේ ගමන් කරපු ස්වාමීන් වහන්සේ කෙනෙක්. ඊට පස්සේ දාවිත් මොකද කරන්නේ? ජෙරුසලම ප්‍රධාන නගරය කරනවා. රාජ්‍යයක් විදියටම දේශපාලනාත්මක ආගමිකවත් ප්‍රධාන රාජ්‍යනේ නගරය කරලා ජෙරුසලමට අරන් එන්න ඕන වෙනවා. දෙවියන් වහන්සේගේ ගිවිසුම් කරඬුව දෙවියන් වහන්සේගේ වැඩසිටීම. එතන අරන් එනවායි කියද්දී දාවිත් බලනවා මම ඉන්නේ මාලිගාවක. උන්වහන්සේ ඉන්නේ මණ්ඩපයක කුඩාරමක. මාලිගාවක් හදන්න ඕන වෙනවා. දෙවනස කියනවා මට මාලිගාව හදන්නේ ඔබ නෙමෙයි. කතා කරන්නේ සලමොන් ගැන බාහිරව. හැබැයි උන්වහන්සේ කතා කරන සදාතනික මාලිගාවක්. ඒ මාලිගාවේ තිබුණේ ගිවිසුම් කරඬුව. මගේ ප්‍රේමන්තනේ ගිවිසුම් කරඬුව ඇතුලේ තිබුණේ දෙවනස අතින් ලියපු ගල්පුවරු දෙක. ආරෝන්ගේ සැරෑටිය දෙවනසේ අතින් ලියපු ගල්පොරු දෙක ගිවිසුම් කරඬුව තිබුණේ. නමුත් ජේසු කියන්නේ අතින් ලියපු ගල්පොරුවක් නෙමෙයි. දෙවියන් වහන්සේගේ වචනයම මාංශගත වෙච්ච ජනන් වහන්සේ. ජේසු කොහෙද හිටියේ මගේ ප්‍රමාදේනි? ජේසු හිටියේ දේවම්මගේ කුස තුල. ඊට පස්සේ කොහෙද හිටියේ? ජොසේතුමාගේ ගේ ඇතුලේ. ජොසේතුමා වඩු රාල කෙනෙක්. දක්ෂ වඩු රාල කෙනෙක්. එතකොට ඒ උළුවහුව ඒ පුංචි ජේසු ඇවිදගෙන ගියේ ඒ උළුවහුව අස්සෙන්. ජේසුට වහලා දුන්නේ ජුසේතුමාගේ හදපු ඒ ලී වහලෙන්. ජේසු දිදියාගත්තේ ඒ ඇඳේ. ජේසු සෙල්ලම් කරේ සමහර වෙලාවට ජුසේතුමාගේ ආයුධත් එක්ක. යත්ත නියන තේරුණාද? මේවා ඇන මිටි අරගෙන සෙල්ලම් කරා. කියන්නේ ජුසේතුමාගේ ගෙදර එදා සලමොන් හදපු මාලිගාවට වඩා මහා ලස්සන පුංචි ගේක පුංචි තැනක ජුසෙතුමාගේ ඒ ගෙදර ඇතුලේ වැඩ සිටීම අර මහා මාලිගාවේ වැඩ සිටීමට වඩා ගැඹුරුයි. ඒක හදන්න අවුරුදු 46ක් ගියා. ඒක සලමොන් හදුව විදිය හිතා ගන්නත් බෑ. දකුණු දිශාවේ රජින ඇවිල්ලා බැලුවා ඒ මාලිගාවේ තිබුණේ අතින් ලියපු ගල්පොරු දෙකක් විතරයි. හැබැයි ජුසෙතුමා හදපු චූටි මාලිගාවේ චූටි ගේ ඇතුලේ ජීවමාන දෙවියන් වහන්සේ වැඩ සිටියා. මගේ ආදර ප්‍රමාන්තේනේ උන්වහන්සේගේ තීරණ මහ පුදුමයි. උන්වහන්සේගේ සැලසුම් මහ පුදුමයි. ජුසේගේ සැලස්ම සිහිනය කඩලා ස්වාමිනාසගේ සිහිනය දියත් වෙද්දී ඔබට හිතා ගන්න බැරි දෙයක් ඒක. ජුසේ කවදාවත් හිතුවේ නැතුව ඇති. හිතන්න ජුසේ දේවම්මව විවාහ කරගෙන පුංචි දරු පැටව ටිකක් හදාගෙන ගෙදර හිටියානම් අදත් අපි දන්නේ නැහැ. ඒ ජුසේගේ සීනය. හැබැයි ඒ සීනය කැඩෙන තැන
ස්වාමීන් වහන්සේගේ සුවහස සිහිනේ දිගහැරෙනවා. සමහරට උන්වහන්සේ ඔබගේ හින කඩලා ඇති. හින කඩලා. පෞල් ජීවිතවල හින කඩලා. බලාපොරොත්තු වෙච්ච දැන් චප්ප වෙලා ප්‍රතික්ෂේප වෙලා පාමා දීලා දෙබිඩි වෙලා. ඔබගේ සීන ඔබ ආස දේවල් නැති වෙලා රැවටිලා වැටිලා ඔබගේ සීන කඩලා ඔබ ගොඩාක් හිතාගෙන හිටිය ඒ ආහස් මාලිගා ඔළුවට කඩාගෙන වැටිලා. දෙවියන් වහන්සේට බයිනවා. රියක් කරනවා. හීන කඩපුන්ට බයිනවා. සාප දෙනවා. දෙස් තියනවා. කඩන්න එපා කියලා වඳිනවා. ඇත්ත. ඊට පුතුම පරිශ්‍රමයක් දෙනවා. ඔය කඩා වැටෙන මුක්කු ගහපු හීනේ අරහෙන් අල්ලගද්දි මෙහෙන් වැටෙනවා. මෙහෙන් අල්ලද්දි අරහෙන් වැටෙනවා. අනේ අල්ලගෙන ඉඳලා එන අමාරුයි. දෙවියන් වහන්සේ නිවස තනන්නේ නැතිනම් වෙහෙස මහන්සිය අපතේ. උඩසේ නගරේ රැඳෙන්නේ නැතිනම් පරිශ්‍රමයේ අපතේ. ජොසෙතුමා දැන් මොන මරියා ගැම් ගත්තයි කියලා ආරංචි වෙච්ච ගමම්ම ඇත්ත DNA වාර්තා අරගෙන කවුද මිනිහා ඇත්ත ඊනවස කවුද ආ රූ සැකයි නැද්ද ආ එදා මෙතනින් නිකන් දෙපාරක් තුම්බා ගියා ආ මූ තමයි එව නැ මගේ ආදරේ පෙමන්තේ ඉස්සත් මනු සත් පුරුෂේ නිහඬවයි පිළිතුරු දුන්නේ නිහඬව පිළිතුරු දුන්නේ ඇයි ජොසෙතුමා රිදුන්නේ නැද රිදුණා තේමමට ආදරය කරා අවංකව ආදරය කරා. ඒ ආදරය තුල දැන් ආදරය මොකක්ද ලැබුණ නැත්නම් මරනවා. තේරුණාද කියලා? අර ආදරය කිව්වම තමයි තිත්ත කුණු මරපෙන් බයිනවා. අර ආදරය ඒකම තමයි වෛරයකට පෙරලෙනවා, රියැක් කරනවා. එම තැනක ලෝකයේ තියෙද්දි ජෙසුස්තුමාගේ පෞරුෂයට මට වෙන දෙයක් කියදෙනවා. දරා ගන්නවා. කෑ ගන්නෑ. රියැක් කරන්නේ නැහැ. යකරන්නේ වචනේ එකයි අද කතා කරලා කියන්නේ මගේ ප්‍රේමන්තෙනේ ජෙසුතුමාට ආරංචි වුණයින් පස්සේ ධාරංචිනා අගේ සත් ස්වම් 19 වෙනි වගන්තයේ අගේ ස්වම් පුරුෂයවන ජෝසප් සත් පුරුෂකු බැවින් ඇය ප්‍රසිද්ධියේ නින්දාවට නොපමුණුන අදහසින් රහසින් ඇය අත්තර දමන සිතාගත්තේය. ඒ කියන්නේ දැන් මේක සිස්ටම් එක මගේ ප්‍රේමන්තෙනේ. දැන් විවාහ ගිවිසගෙන ඉන්නව අවුරුද්දක් ඉන්නට ඕනේ කන්ට්‍රෝල් එකේ premarital sex නෑ තේරුණාද කියන ගිහම දේවල් නෑ බැඳලා ඉන්න ඕනේ දැන් අපේ තියෙනවා මයි ප්‍රමතින prior registration කියලා prior registration කියන්නේ අපි තුමු රට යන්න හරි පිට රට යන්න හරි visa ගන්න උනාම කලින් register කරගන්නවා ඒක register කරගන්න ඉස්සෙල්ලා නැද්ද දැන් ඒක දෙන්නේ නෑ මොකද ඒක register කරගත්තයින් ලියන list එකක් එකට ඉන්න බෑ ලොකු උත්සවයක් ගන්න බෑ ලොකු උත්සවයක් ගන්න බෑ ඒ කියන්නේ එකට ඉන්න බෑ මේ ලොකු විස්තරයක් දෙපොත් කියලා අංග විශ්වාස නැහැ. විවාහයේ සක්‍රමේන්තුවක් වෙන තැනක සක්‍රමේන්තුවක් වෙලා එකට ඉන්න ඕන කියන අත්දැකීමක් නැහැ. ඒ කියන්නේ දැක්ක ගමන් ආදරේ, දැක්ක ගමන් ආදරේ, දවස් දෙකෙන් තුනෙන් ආදරේ, මාර ආදරේ ඒවා. තේරුණාද කියන එක? ඒවා ක්‍රෂ් ආදරේ නෙමෙයි. ඊට පස්සේ හැංගීම අවශ්‍යගෙන කෙලින්ම මුලින්ම කාමය රාගය. අද පෞල් ජීවිතවලත් මුල් තැන රාගය. ආදරේ නෙමෙයි. මගේ ආදරේ පෙමන්තේ නේද ආදරය. හරි. ජෙසුතුමාට ෆීලිංග්ස් නැද්ද? ජෙසුතුමාට ෆීලිංග්ස් ඔබ සාමාන්‍ය මිනිස්සෙක්. විවාහ වෙනවා කියද්දි ෆීලිංග්ස් එක්ක ඉත ජෙසුතුත් ෆීලිංග්ස් තිබුණා නම් ජෙසුතුමාට ෆීලිංග්ස් නැත්තම් පිරිමියෙක් නෙමෙයි. මලකඳක්. මලකඳනු චුවර් කරන්න බැරි කාලයක් මේක. තේරෙනවද කියන එක? මලකඳනු චුවර් කරන්න බෑ. හැබැයි එතන පිළිතුරු දෙනවා. ගියාදල මේ මන්තනේ එතනදී ඒ අවුරුත ඉන්න ඕනේ අවුරුත ඉන්න ඕනේ එකයි when you are sexually awake you are spiritually asleep when you are spiritually awake you are sexually asleep ඔය රාගය ඉස්සරහට දාගත්තම feelings අවශ්‍ය ගත ගමම්ම ඔබට පුත්කලව කියවන්න බෑ පුත්කලව තේරෙන්නේ නෑ ජෙසුතු මා හිටියා නීතිය මොකක්ද කාන්තාව බිරිඳ විවාහ වෙලා ගිවිසගෙන තියෙන බිරිඳ ගැප් ගත්තොත් එහෙම කවුද ඒක ස්වාම් පුරුෂයා ප්‍රතික්ෂේප කරොත් ඒ මගෙන් නෙමෙයි කියලා ගල් ගහලා මරන්නට ඕනේ හැබැයි ස්වාම් පුරුෂයා මාරු වෙලා ගියොත් ඒ කියන්නේ යාට කන්ට්‍රෝල් එකක් නැති කෙනෙක් කියලා එයා වහන් වඩු ගැහෙන්නේ කන්ට්‍රෝල් එකක් නැහැ
ජුසිතම මොකද කරන්නේ එයා දැන් හිතන්න අතරම ජුසිතම දන්නේ නැහැ මෙම කන්‍යාවක් ගැප් ගත්තකන් ශුද්ධාත්ම අනුභවයක් එහෙම කියවලවත් නැහැ දන්නේවත් නැහැ මුකුත්ම නැහැ හැබැයි ජුසිතමට දැනගත්තාම ඇය ගැප් අරගෙන තියන්නේ කියලා රියැක්ට් කරන්නේ නැහැ ආදරේ නම් ආදරේ නේ මගේ ප්‍රේමන්තේනේ ආදරේ නම් රිද්දන්නේ ඇයි ඒ ආදරය ආදරය මට ආදරේ එකට ආදරේ නෙමෙයි මම ආදරේ එච්චරයි මට ස්වාමින් වහන්සේ දුන්නු මගේ බිරිඳ එච්චරයි යට රිද්දන්නේ ජොසෙතුමා තමන්ට වරද්ද පටවගෙන රහසින් පිට වෙන්න හදනවා මගේ ආදරේ ප්‍රේමන්තේනේ ආදරේ කරන්න කෙනාට රිද්දන්න එපා එයා රිද්දුවත් රිද්දන්න එපා ඒක තමයි සත්පුරුෂකම ඒක තමයි රියැක්ට් කරන්න නැතිකම ඒක පිරිමි පිරිමිගේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා මේ පිරිමිකම තමුසෙ ඉන්නෝනේ මම කියන විදිහ මම මෙතන පිරිමියා මම පිරිමියා නම් පිරිමා එන්න ඒක පිරිමිකම නෙමෙයි යටත් විජිතවාදය රිද්දන එක රියැක්ට් කරන පිරිමිකම නෙමෙයි ඊට වඩා ලොකු පිරිමිකමක් අපිට තියෙන්නට ඕනේ ආදරය කරන්න ලොකු පිරිමිකමක් තියෙන්නට ඕනේ ආදර ප්‍රේමන්තේ වචන කතා කරලා කියනවා හරිම ලස්සනයි එතනදී මොකද වෙන්නේ සිතාගෙන 20 වෙනි වගන්තිය ඒත් ඔහු මේ කාරණය ගැන කල්පනා කරමින් සිටියදී තටබට කාලා තීරණ අරගෙන බැනලා විසි කරලා කවුද මේක කියලා අර රියැක්ට් කරලා කෑ ගහනවා නෙමෙයි නිශ්ශබ්ද වෙනවා කිතාවලේ 46 10 වෙනි වගන්තිය බලන්න. කිතාවලේ 46 10 වෙනි වගන්තිය කියනවා මගේ ප්‍රේමන්තේනි. ඔබ නිශ්ශල වෙන්න. මම දෙවිඳුන් බව සිතර ගන්න. නිශ්ශල වුණාම ගොඩාක් දේවල් පේනවා. සිතුවට රැවටෙන්න බා සිතුවිලි යකාවිලා සවලෙන් දානවා වගේ කියා යතන බලන්න මෙතන මේක කරන්න අතන අවිස් වෙන කලබල නැහැ. සමිනි වාසේ මට මොකක්ද කියන්නේ? එක උනාස කතා කරලා කියන නිශ්ශල කම එක නික්මම 14 14 බලන්න නික්මම 14 14 ඔබ කියනවා මම සටන් කරන්නේ උනාසය බෝධිසත් සටන් කරනසේක ඔබ නිශ්ශලව සිටිය යුතුය ජසිතමගින් ඉගෙන ගන්න මගේ ප්‍රමාන්තනේ නිහඬයි නිශ්ශලයි ප්‍රයක් කරන්නේ කලබල නැහැ නිවෙන්න නිවෙන්න ඔබගේ එන්ජින් එක බොයිල් වුණොත් එහෙම බොයිල් වෙලා බලන්න මගේ බොයිල් වෙලා තියෙනවා තේරුණාද කියන එක එන්ජින් දෙකම බොයිල් වෙලා තියෙනවා කියන්නේ මේ එන්ජින් එකත් බොයිල් වෙච්ච වෙලාවල් තියෙනවා වාහනේ පිස්සල පරණ වෑන් එකක් තිබ්බා ඒකෙත් බොයිල් වෙලා තියෙනවා බොයිල් වුණොත් එහෙම ඔබ කලබල වෙලා මූඩි අරලා බලන්න මූණ බොයිල් වෙලා යන්නේ අරක ගලලා හැදිලා තේරුණාද කියන එක මොකද්ද කියන්නේ හයිවේ එකේ මේක උනේ ඉන්න කූල් ඩවුන් වෙනකන් ඉන්න එකපාර මූඩි අරින්න යන්න එපා අපි බොයිල් වෙච්ච ගමන් මූඩිය තමයි අරින්නේ තේරුණාද කියන එක මේ මූඩිය අරගෙන ආන්න කියන්න ඕනේ ව නැති ඒවා ඔක්කොම කියලා රිද්දලා බැනලා ඔක්කොම ඉවරයි මගේ ප්‍රේමන්තේනේ ගැහණු පිරිමේ ભેදයක් නැහැ මේකට ජුසෙතුමාගෙන් ඉගෙන ගන්න හරි ඔබට පේනවා මම නෙමෙයි මේකට කාරණාව මරියා ගැබ් අරගෙන තිනවා පොතේ හැටියට මේක පිරිමේක එක සම්බන්ධ වෙන්නට ඕනේ ආ මන් දන්නේ කවුද කියලා රිදෙන එක රිදෙනවා ආයතින් අච්චර ආදරේ කියන්නේ දෙවමැනියන්ගේ කොහොම දකින්න නැද්ද පිරිසිදු මාර චරිතවත් කෙනෙක්නේ දේව අම්මා ඉතින් එතනදී එයාට කොහොමද වෙන්නේ පිරිමේ ගොළු වැඩ කරන විදියක් තියෙනවා ඒ කියන්නේ මරා තුලේ හැබැයි නිවෙනවා මගේ ප්‍රමාන්තනේ එහෙම නිවෙද්දී ස්වාමින් වහන්සේ කතා කරනවා ස්වාමින් වහන්සේ කතා කළා කියන බලන්න වචනේ ඒ ඔහු මේ කාරණාව ගැන කල්පනා කරමින් සිටියදී ස්වාමින් වහන්සේගේ දූතයෙක් සිහිනයකින් දැర్శණය වී ජෙසුතුමාගේ ළඟ ලස්සන ජෙසුතුමාගේ ගනුදෙනුව කාත් එක්කද දෙවියන් වහන්සේත් එක්ක නින්දෙදි හීන පේන්න නින්ද යන්න දේවදූතය ඇවිල්ලා කතා කරන්න මොනතරම් ලස්සන ගනුදෙනුවක ඒ කියන්නේ ජෙසුතුමාට නින්ද යන්න එපැයි අපිට නිින්ද යන ප්‍රශ්නකදී ඔල්ලෝ බාවෙලා ඇරනවා අම්මු නිින්ද යන්නේ නිදිපැති ගන්න වෙනවා නටනවා දඟලනවා අවිදිනවා අයියෝ නිින්ද කියන ඔළුව කන හැබැයි ජීසුස් මන් නිින්ද ගියා දේවදූතය කතා කරා ඔබ සමින්ගේ ජීවිතය කතා කළ මොකද්ද කතා කළ කියන්නේ දාවිඩ්ගේ පුත් ජෝසප් ඔබේ බිරිඳ වන මරියා පාවා ගන්නට පියනවන්න
මගේ ආදර ප්‍රේමන්තිනේ අම්මව ජේසු අම්මව අයිති කරගන්න බය වෙන්න එපා. චුට්ටක් කල්පනා කරලා බලන්න. එහෙම බලද්දි ජේසුතුම කොච්චර ලකීද කොච්චර වාසනාවන්තයිද. දේව අම්මා දේව අම්මට ආදරය කරන්න. දේව අම්මව කිවිස ගන්න. චුට්ටක් එහෙම බලන්න දේව අම්මා මගේ ආදර දේව අම්මව එහෙම ආදරය කර බිරිඳ බිරිඳ කියන්නේ ඒ තරමට මගේ කරගන්න තැනක් දේව අම්මව. සුවිශේෂ කතා කරනවා. ඇයව විවාහ කරගන්න බය වෙන්නට එපා. ඉස්සෙල්ලා ජුසේතුමා විවාහ කරගත්තේ. ජුසේතුමාගේ සැලැස්ම දැන් දෙවනි විවාහය වෙනස්. දේව දෙව ස්වාමීන් වහන්සේගේ අතින් බාරගන්නේ. පුත්කලයන් ඔබගේ අතින් බාරගත්තාම රියැක් කරනවා තුමාල කරනවා රිද්දනවා. හැබැයි ස්වාමීන් වහන්සේගේ අතින් ගත්තයින් පස්සේ එක වෙනස්. දේව හඬට ඇහුණයින් පස්සේ ඔබගේ විවාහය වෙනස්. උන්වහන්සේගේ සැලැස්ම ආවයින් පස්සේ ඔබ දකින්න විදිය වෙනස්. ඒක සමහර වෙලාවට ඔබගේ සීන කඩන්නේ උන්වහන්සේ එකයි. උන්වහන්සේගේ සීනය දිගාරින්න ඔබගේ හීන කැඩෙන්න ඕනේ. ඔබ හදාගත්ත ගුබ්බෑයම කැඩෙන්න ඕනේ. උන්වහන්සේගේ මාලිගාව හැදෙන්න. එනිසා කැඩෙන දේවල් එක්ක නටන්න එපා ඉන්න. නැසෙ පුදුම දෙයක් ඔබගේ ජීවිතේ කරනවා. මගේ ආදර ප්‍රේමන්තේනි දේව අම්මව අයිති කරගන්න බය වෙන්නට එපා. දේව අම්මව එක සුවිශේෂ වචනය දෙවනස්ගේ වචනය ඇයව පාවා ගන්න බිය නොවන්න. මගේ ආදර ප්‍රේමන්තේනි ඔබගේ බිරිඳ වෙන මරියා බිරිඳ තමයි. හැබැයි එකට ඉන්න බෑ. බිරිඳ තමයි ලිංගික ජීවිතයක් නෑ. මගේ ආදර ප්‍රේමන්තේනි ලිංගික ජීවිතේ ප්‍රශ්නයක් නෑ. ඒක ලස්සන දෙයක්. හැබැයි මේ කැඳවීම වෙනස්. කැඳවීම දේව අම්මා නව ඒව ජේසු නව ආදම් ජුසෙත් එක්ක එහෙම සම්බන්ධකමක් නෑ. නව ඒව නව ආදම් ගේ ගනුදෙනුවක් තියෙන්නේ. දේව අම්මා දේව ජේසුත් එක්ක ගනුදෙනු වෙනම ගනුදෙනුවක් තියෙන්නේ. ඒක ගැඹුරු ගැළවීමේ ගනුදෙනුවක් මිසක් මානසික ගනුදෙනුවක් නෑ. එතන ජුසෙතුමාට රහසක්. ඔබ දන්නවද ජුසෙතුමා ඇවිල්ලා රහස පේට්‍රන් සේන්ට් ඔෆ් සීක්‍රට්ස් රහස්වල නාම සාන්තුවරයා. උන්වහන්සේ රහස රැක්කා. මහා දයාබරව ඒ දිව්‍යමය රහස රැක්කා. ඒ මගේ පුතා නෙමෙයි. මේ මගේ බිරිඳ නෙමෙයි. අපි එකට ඉන්නේ නැහැ. මේ දරුව හම්බුනේ මගේ ධාතුවල දායකත්වයකින් නෙමෙයි. ඒක රහසක්. හැබැයි මගේ වගේ ජීවත් වුණා. මගේ ආදර ශ්‍රේෂ්ඨ මිනිස්සෙක්. ඔබගේ මගේ ජීවිතේ ඔබගේ දේ අතාරිනකොට මට මගේ නොවන මගේ මාදරයක් තිබුණා. මගේ තමයි හැබැයි මගේ නෙමෙයි. විවාහ ගිවිසගෙන කොලේක අස්සම් කරා තමයි හැබැයි මගේ නෙමෙයි. උපෙන සාතකේ ජේසුගේ නම තියන්නේ තාත්තා ජුසේ තමයි. ඒකයි මිනිස්සු කිව්වේ මේ වඩු වගේ පුතා නේද? හැබැයි මගේ නෙමෙයි. ජානවලින් මගේ නෙමෙයි. මගේ ආදර ප්‍රේමන්තේනි මේක ඔබගේ මගේ ජීවිතයේ යථාර්ථයක්. කවුරුවත් මගේ නෙමෙයි. දුකයි පාළුයි තනි මගේ නෙමෙයි. මතක තියාගන්න. ඔබට කවුරුත් අයිති නෑ. ජීවිතං අනියතං මරණං නියතං නිසා නෙමෙයි. ජීවිතං අනියතං මරණං නියතං ඊට වඩා උන්වහන්සේගේ ආදරය නියතං. ඔබට අයිති ස්වාමීන් වහන්සේ විතරයි. ඔබ විවාහ වෙලා ඇති. අපි තනිකඩ ඇති. විවාහ නොවිච්ඡය ඇති. මතක තියාගන්න. එක තැනක් වෙන ඔබ තනි. මට මගේ නොවන මගේ ආදරයක් තිබුණා. ඒක මගේ ආදර ප්‍රේමන්තේනි. ඒක වෙනම ගනුදෙනුවක්. ජීවිතේ මේ යථාර්ථයට අවදුණයින් පස්සේ ඔබ ජීවත් වෙන්න යන්නේ මිෂන් එකක. ඔබ ඔබගේ කරගෙන මගේ කරගෙන පෙරේත වෙලා මගේ අයිති කරගෙන ඉන්නේ නැති මගේ ලියාගෙන තේර හිර කරගෙන මගේ කියන්නේ මගේ නැති වෙනවා කියන තැනදී නන්නතරයි ජිසෙතුමාට කියා දුන්නේ ඒ සීහිනය කැඩෙන තැන. මගේ ආදර ප්‍රේමන්තනි අපි ජිසෙතුමා තමයි දකින්නේ භාග්‍යවන්තම මරණය සුබ මරණය. ජිසෙතුමා මැරෙන වෙලාවේ ජේසු අම්මයි ජේසුයි දෙන්නම යහපැත්තේ සුබ මරණයක්.
හැබැයි ආයිති කෙනෙක් නැහැ. ඔබ දන්නවද මේකේ තියෙන නිදහස? විඳ ගන්න එකේ නිදහස ඔබට ආයිති උන් වහන්සේ විතරයි. අපි මේ ලෝකෙට ආවේ තනියම යන්නේ තනියම. යන්නේ තනියම. හැම දරුවෙක්ම චූටි පටව බලන්න ඉපදෙනකොට මෙන්න මෙහෙම එන්නේ. මෙහෙම එන්නේ. අද්දි මෙහෙම තියෙන මෙහෙම ඉන්නේ නැහැ. ඇඟිල්ල දාපු ගම මෙහෙම අල්ල ගන්න වටක් ගාලා. හැබැයි කවුරුත් මැරෙන්නේ නැහැ මෙහෙම. ජැක් නම් මැරුණා ටයිටැනික් එකේ ජිල් වල්ලගෙන ජිල් නෙමෙයි මන් දන්නේ කවුද මන් දන්නේ එනවාද කියලා. ඒ වගේ නිකන් අර ෆිල්ම් වල අල්ලගෙන හිටියට කවුරුත් අල්ලගෙන මැරෙන්නේ නැහැ. මැරෙද්දි දිගහැරෙනවා. හැමදේම අතාරින්න වෙනවා. එනිසා මේ අවබෝධය ඔබට ජීවිතේට ජෙසෙතුමාගෙන් ඉගෙන ගන්න. ඒක උනහස කතා කරලා කියන්නේ ජෙරමියා ජුවම්තුමාගේ තුන්වෙනි පරිච්ඡේදයේ සුතුංගෙනි පරිච්ඡේදයේ 28 වෙනි වගන්තියේ උනහස කතා කරලා කියනවා 3:28 29 වෙනි ගන්න 29 ගන්න මනාලය අයිති මනාලය 27 ගන්න පුතේ 27ත් ගන්න බලන්න මෙසේ කිය ස්වර්ගයෙන් දෙන ලද දෙයක් මිස කිසිමක් මිනිස්සුන්ට ලැබිය නැහැ කිය. ඒ කියන්නේ ඔබට ස්වර්ගයෙන් දුන්නොත් විතරමයි ඔබ හදා ගන්න ඔය අනවසර ඉදිකිරීම. තේරුණාද ඔබ මාර හදාගෙන මුක්කු ගහගෙන තේන්ත ගහගෙන ක්‍රේප් පටි එලවගෙන බැලුම් මෙල්ලගෙන මොනව කරා හුලඟක් වෙනවා. ඔබ හදා ගන්න දේ කඩාගෙන වැටෙනවමයි. ස්වර්ගයෙන් දුන්නේ නැත්තම් නෑම තමයි. විසින මේ නිවගන්ති කියනවා මනාලය අයිති මනාලයට. මනාලය උන්වහන්සේ. මනාලය උන්වහන්සේ. මනාලය ඔබට ලැබෙන හැම කෙනෙක්ම මගේ ආදර පුතේ එන්න පැටි ඉස්සරහට. මනාලය අයිති මනාලයට. මෙන්න මේ වගේ දෙයක්. මේ මනාලය මේ මනාලය හිතන්න. මම මගේ කාර්ය මනාලියව එක්කගෙන ගිහිල්ලා මනාලයට බාර දෙන එක මට දැන් එක්කගෙන යනකොට මොකද වෙන්නේ? මාර සොෆ්ට් අනේ කියුට් අනේ දෙන්න බෑ වගේ අනේ අපි දෙන්න යමු අනේ තේරුණාද කියන එක ඔක තමයි වෙන්නේ අනේ තේරුණාද කියන එක මගේ ආදර ප්‍රේමවන්තයනි ඔබගේ විවාහයේ ඔබට ඔබගේ බිරිඳව හම්බුනේ ඔබගේ ස්වාමි පුරුෂයාව හම්බුනේ දවසක ඒ මනාලයට මුණ ගැසන්න අපි අපේ කරගෙන ඔය නාමෙන් අපි අපේ කරගෙන මගේ ආදර ප්‍රේමන්තේනේ ජොසෙතුමාගේ කාර්ය තමයි අපේ ජීවිතේ කැඳවීම කියා දෙන තැන මනාලය අයිති මනාලියට ତර මට මොකද තියෙන්නේ මනාලියව හරි මනාලියව මනාලියට බාර දෙනවා මට මොකක්ද තියෙන්නේ දරු ජෙසුස් මට මොකක්ද තියෙන්නේ දැන් ජේසු දේවා ජෙසු අයිති නැහැ ජානවල දායකත්වයක් නැහැ DNA කේ නැහැ මම මගේ පුතා තමයි ලෝකේ දැම්න මගේ නෙමෙයි ඒක රහසක් මේ බිරිඳ මගේ නෙමෙයි ලෝකේට මට මගේ තමයි හැබැයි මගේ නෙමෙයි රහසක් මගේ ආදර ප්‍රේමන්තේනි මනාලයා ළඟ සිට thank you පුතේ වචනය කැතන්න මනාලයා ළඟ සිට ඔහුට සමන් දෙන ඔහුගේ මිත්‍රයා මනාලයාගේ කටහඬ අසා අතිශයින් ප්‍රමුදිත වෙයි මේ මාගේ ප්‍රීතිය පිරී ඇත්තේ එබැවිනි ජෙසුතුමා එක එන්ජොයි කරා අපි ලෝකේ පෙරේත වෙද්දි මගේ කරගද්දි තමයි මම ආස මට කියද්දි මට ආස ඇයි මගේ ඇතුලේ හිස් ශුද්ධාත්මයන්ගෙන් පිරිච්ච නැති ගතියක් දේව ආදරෙන් පිරිච්ච නැති තැනක මම පුත්කලයන්ව අයිති කරගෙන තියාගන්න නෑ මම නිදහස් වෙච්ච ගමම්ම මම දකිනවා යනවා රිදෙනවා හැබැයි යනවා මට අයිති නෑ ඒක ජීවිතේ ජෙසුතුමා මා කැප කිරීමක් එයාගේ පිරිමි අයිතිය කැප කරා තාත්තා කෙනෙක් වෙන්න අයිතිය කැප කරා ස්වාමි පුරුෂයෙක් වෙන්න අයිතිය කැප කරා ඒ සිහිනය කැඩෙන තැන ස්වාමිනාස්ගේ සිහිනය දිගහැරෙනවා මගේ ආදර ප්‍රේමන්තයනි එනිසා අද දවසේ ජෙසුතුමාට අපි කියමු අපිට උදව් වෙන්න මේකට ඒ රහස රකින්න දෙවියන් වහන්සේත් එක්ක ගැඹුරු රහසක් මගේ සිහිනය පොඩි වෙනකොට මාව පැලෙද්දි මාව බිඳන තැන දෙවෙනාස්ගේ සිහිනය සැබෑ වෙන බව අයිති කරගන්න දරාගෙන ස්වාමින් වහන්සේත් එක්ක මේ ගමන යන්න
ජොසෙෆ් තුමා ජේසුගේ එක ප්‍රාතිහාරයක්වත් දැක්කේ නැහැ. එක දේශනාවක්වත් අහලා නැහැ. හැබැයි සද්ද නැතුව ගෙදරට වෙලා හිටියා. ජොසෙෆ් තුමා උච්චර සුරකිපියා දෙමෑණියෝනා දෙමෑණියෝගේ නම් එක වචනයක් හරි තේනවා. වචන දෙකක් තුනක් තියෙනවා. පුතේ අපිට මෙහෙම කරන්න ඇයි කියලා අහනවා. ඊට පස්සේ කානානුවර මතුර මැද මෙතන විදිරස මදි පුතේ කියලා කියනවා. ඒ වචන දෙක හරි තියෙනවා. ජොසෙෆ් තුමාගේ එහෙම වචනයක්වත් නැහැ. නිහඬව සමිනාසිතක මහා ගැඹුරු ගමනක් ගිය දේව මන්දිරය දෙවියන් වහන්සේ ලැග්ග ගේ හදපු දයබර තනන් දයබර ශුද්ධවන්තයා. එනිසා අපි උන්වහන්සේට කියමු අපි වෙන්නේ මැදිහත් වෙන්න කියලා යාඥා කරන්න කියලා. මේ ගැඹුරු ඇතුලාන්ත නිහඬ ගමනට යන්න ජීවිතේ හැම දෙයක්ම අතරින්න ජේසුව අයිති කරගන්න ඒ සුන්දර අවබෝධය අපිටත් දෙන්න කියලා අද අපි යාඥා කරනවා. ආමෙන්. අපි සියලු දෙනා නැගිටලා අපගේ විශ්වාසය ප්‍රකාශ කරමු. එකම දෙවියන් වහන්සේ කෙරෙහි මම විශ්වාස කරමි. දෙවියන් වහන්සේගේ ඒකශන්ත පුත්‍රයාණන්ද එකම ස්වාමීන්ද වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. ඔවුන් වහන්සේ සෑම කලකට පෙර පියාණන්ගෙන් චරිත උස්සේක. ඔවුන් වහන්සේ දෙවියන්ගෙන් දෙවියෝද ආලෝකෙන් ආලෝකයේද සැබෑ දෙවියන්ගෙන් සැබෑ දෙවියෝද වනසේක. ජනිත වූ නමුත් මෞර්ය ලැබ පියාණන් වහන්සේ සමග එකම බවත් ඇතිව ඔවුන් වහන්සේ වැඩ සිටිනසේක. ඔබ වහන්සේ හේතු කොටගෙන සියලු මෞර්ය ලැබේ. මිනිස් සපුදෙසාද අපගෙන විමුදෙසාද ඔබ වහන්සේ ස්වර්ගයෙන් බැස වදාළසේක. ශුද්ධාත්මයන් වහන්සේගේ අනුභවයෙන් කර්මලියාවන්ගේ මිනිස් බවගෙන ඔබ වහන්සේ මිනිසයා උස්සේක. තවද ඔබ වහන්සේ අපුදෙසා පොන්සිය පිළා ජඩතෙහි කුරුසේ හැනගසුන් ලැබ මරණ වේදනාවෙන්ද උකුත් වී තැන්පත් කරනු ලැබුසේක. ශුදෝ ලිවිලි පරිදි ඔවුන් වහන්සේ තුනනදා උතාන උස්සේක. ඔවුන් වහන්සේ ස්වර්ගාරෝහණව පියාණන් වහන්සේගේ දකුණු පසෙහි වැරසිරණසේක. ජීවතුන්ද මළුන්ද විනිශ්චය කරන්නට ඔවුන් වහන්සේ මහිමාන්විතව නැවත වඩිනසේක. ඔවුන් වහන්සේගේ රාජ්‍යයට කෙළවරක් නොමැත්තේය. පියාණන් වහන්සේගෙන් හා පුත්‍රයාණන් වහන්සේගෙන් හා නික්මෙන සමිදානන්ද ජීවදායකයන්ද වූ ශුද්ධාත්මයන් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. ඔවුන් වහන්සේ පියාණන්ද පුත්‍රයාණන්ද සමග එකම වන්දනාවත් මහිමයත් ලබනසේක. ඔවුන් වහන්සේ දිවිසිවරුන් මගින් කතා කළසේක. අපොස්තුලවරුන්ගෙන් පැවතෙන එකම ශුද්ධ කතෝලික සභාව කෙරෙහිද විශ්වාස කරමි. පවකමාව සඳහා එකම ප්‍රසාද ස්ථාපනයක් ඇති බව අදහා ගනිමි. තවද මළුවේ නැවත නැගීමද මතු පැමිණෙන සදාශීවිතේද බලාපොරොත්තු වෙමි. ආමෙන්. අපි අපේ ඉල්ලීම් ස්වාමීන් වහන්සේට මෙසේ පුද කර සිටිමු. ඔබගේ පිළිතුර ස්වාමිනී අපකරණ යාඥා සවදාල මැනව. ස්වාමිනී අපකරණ යාඥා සවදාල මැනව. ආදර දෙවි පියාණනි අප සුදුතුම් පියාණන් ඇතුළු පූජක පැවිදි සැම ආශිර්වාද කර ඔවුන්ගේ දූත කාර්ය නිසි අයුරින් කරගෙන යාමට අවසි වරම් දානය කරන පිණිසද ස්වාමිනී අපකරණ යාඥා සවදාල මැනව. ආදර දේවතාත්තේ අපරට තුල මේ මොහොතේ පවතින ආර්ථික අර්බුදයේ හේතුවෙන් පීඩා විඳින ජනයා වෙනුවෙන් නිසි තීන්දුව තීරණ ගන්නට අපරට පාලකයන්ට අවසි වරම් දානය කරන පිණිසද ස්වාමිනී අපකරණ යාඥා සවදාල මැනව. කරුණාබර පියාණනි සෑම මොහොතකම දේව අනටකී කරවෙමින් තම පවුලට මුල් තැන දෙමින් ආදරයෙන් එකමුතුව ජීවත් වන්නට අප මේ සමේ සෑම පවුලකටම අවසි වරම් දානය කරන පිණිසද ස්වාමිනී අපකරණ යාඥා සවදාල මැනව. ආදර දෙවි පියාණනි අප මේ සම තුල විසිරී සිටින සෑම තරුණ තරුණියක්වම ආශිර්වාද කළ මැනව. ඔවුන්ගේ ජීවිත තුල සෑම මොහොතකම තම හැඟීම් වලට වහල් නොවි දිව්‍ය සංරක්ෂණය තුල යැපෙමින් දෙවිතුන් වෙත වඩ වඩාත් ලන්වන්නට අවසි වරම් දානය කරන පිණිසද ස්වාමිනී අපකරණ යාඥා සවදාල මැනව. සිල් මොහොතක් නිහඬව අපගේ පෞද්ගලික කෙල්ලෙම දෙසා මැදිහත් වියඥා කරමු. විශේෂයෙන් මද ඥානකාන්ති අවසන් කරපු අපි විශ්වාස ප්‍රාර්ථනා කණ්ඩායමේ පියතුමන්ලා
Faith Animation team එකේ ප්‍රියතමන සීල දිනා වෙනුවෙන් ආඥා කරමු. අද දවස එක්තරා විදියකට climax එකකට මුද්දනකට ඥානකාන්ති හරහා ඇවිල්ලා තියෙනවා. ඒ සංවිධානය කරන්න උදව් වෙච්ච හැම කෙනෙක්වම හැම සමිති සමාගමක්ම සහභාගි වෙච්ච හැම කෙනෙක් උදෙසාම අපි ආඥා කරමු. මෙකෙද අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමෙන්. පඬු පිදීම. සහෝදරනි මාගේ සහභාගීයාගේ සිල් බලති දෙවි ස්වාමින් වහන්සේට ප්‍රසන්න වන පිණිස ආඥා කරන්න. ස්වාමින් වහන්සේගේ නාමයේ ප්‍රශංසාවත් මහිමයත් අත්වන සඳහාද අපට තමන් වහන්සේගේ මුළු ශුද්ධෝ ස්වභාවයටත් ප්‍රයෝජනයක් වන සඳහාද ඔබගේ හස්තවලින් ස්වාමින් වහන්සේ මෙයාගේ පිළිගන්නාසේක්වා. දෙවි ස්වාමිනී අපගේ ඇදීමට සවන් දුන මැනව කන්‍ය මාතාවන්ගෙන් උපන් ඔබ වහන්සේගේ එක පුත්‍රයාණන් පීතෘක පේර ප්‍රේමයෙන් ආරක්ෂා කර සාන්ත ජුසේ මුනිය ඔබට සේවය කළේ යම්සේද එසේම පිරිසිදු සිත ඇති ඔබ ඉදිරියේ මේ පඬුරු පුදමින් ඔබ වහන්සේට සේවය කිරීමට අපට වරම් දුන මැනව මෙකිද අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ස්වාමීන් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමගද වනසේක්වා. ඔබගේ සිත් යොමු කරන්න. ස්වාමීන් වහන්සේ වෙත යොමු කර සිටිමු. අපගේ දෙවියන් වන ස්වාමීන් වහන්සේට ස්තුති ප්‍රශංසා කරමු. ස්වාමිනී පරිශුද්ධ පියාණනි සියලු බල ඇති සදාතන දෙවි ස්වාමිනී සෑම කලෙහිද සෑම තැනෙහිද අපි ඔබ වහන්සේට තුති පිදි කිරීමත් භාග්‍යවත් ජුසේතුමා බැතියෙන් නම දින මෙදින ඔබින ප්‍රශංසාවෙන් ඔබ වහන්සේට හසර හරසර දැක්වීමත් ඔබ වහන්සේගේ ගුණ වර්ණනා කිරීම සහ ඔබ මහිමය ප්‍රකාශ කිරීමත් සැබවින්ම යෝග්‍යත්වයේ සාධාරණය ගැලවීම දායකය. ධර්මිෂ්ඨ පුරුෂක වූ දේව මාතාවන් වන කන්‍ය මරියාවන්ගේ ස්වාමි පුරුෂයා ලෙස ඔබ වහන්සේ තෝරාගත්සේක. ශ්‍රද්ධාත්මයන් වහන්සේගේ අනුභවයෙන් පිළිසිඳ ගන්නා ලද ඔබ වහන්සේගේ ජනිත පුත්‍රයානන්ද අපගේ ස්වාමීන් දවන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේට රැකවල්පියෙකු වන පිණිස විශ්වාසවන්ත වූ ප්‍රඥා සම්පන්න වූ එතුමා ඔබ වහන්සේගේ ශුද වූ පවුලේ සේවකයාද ආරක්ෂකයාද වශයෙන් පත් කළසේක. එම ක්‍රිස්තුස් වහන්සේ මගින් සුර දූතයෝ දානෙක් සුර සේනා සමූහයද වහන්සේගේ මහත්ම භාවය ප්‍රශංසා කරති බය භක්තියෙන් වන්දනා කරති එකණින් ජයනාද පවත්වති. අප බැගෑපත් වනගෙන මේ හඬ ශබ්දයද ඔවුන්ගේ සාදුනාදට එක්කොට පිළිගන්නා මෙන් අපි ඔබ වහන්සේගෙන් අයද සිටිමු. සුවිශුද්ධය සුවිශුද්ධය ලෝකාග්‍ර දෙවි ස්වාමීන් වහන්සේ සුවිශුද්ධය ආසත්පුරවත් ඔබගේ මහිමෙන් පිළිතිබේ ස්වර්ගයේ ජය ශ්‍රේවා ස්වාමීන් වහන්සේගේ නාමයෙන් වරි මහා ලෝභාග්‍යවන්තය ස්වර්ගයේ ජය ශ්‍රේවා.
එසේ ස්වාමිනිය වහන්සේ සැබවින්ම සුවිශුද්ධය සියලු සුවිශුද්ධතාවයේ උල්පත ඔබ වහන්සේමය ඒන වහන්සේගේ ආත්මයන්ගේ අනුභවයෙන් මේ පඳුරු පරිශුද්ධවත් කරන මෙන් අපි දයාබරව අයද සිටින්නේ මු අපේ සේ අදනුයේ මේ පඳුරු අප උදෙසා අප ස්වාමීන් වන ජේසුස්වන් වහන්සේගේ ශ්‍රී ශරීරයත් ශ්‍රී රුධිරයත් බබට පත්වනු සඳහාය උන්වහන්සේ දුක් සහිත මරණයට සැකමැත්තෙන් තමන් පවරා දෙනු පෙර පුපේ රැගෙන වහන්සේට තුති පුදමිණ කඩා සෝකී ශ්‍රාවකයනට දෙමින් මෙසේ වදාළසේක සැමමෙන් ගැන අනුභව කරන්න සැබවින්ම මේ උපදේශා පවරා දෙනු ලබන මාගේ ශරීරයයි මාගේ ස්වාමිනි මාගේ රාත්‍රි භෝජනය වැළඳු පසුව උන්වහන්සේ සේම කුසලානුද රැගෙන නැවත තුති පුදා සෝකේ ශ්‍රාවකයනට දෙමින් මෙසේ වදාළසේක බසමමෙන් ගැන පානය කරන්න සැබවින්ම මේ අභිනවෝදාය අනන්තවද කිවිසු මේ මාගේ රුධිර කුසලානයයි පවකමා සඳහා බුදේසාද සියලු මනුෂ්‍යයන් දේසාදේ වගරුන් ලබන්නේය මාසී කිරීම පිණිස මේ සිදු කරන්න මාගේ ස්වාමී මාගේ දෙවියනි අපි විශ්වාස කරන අභිරහස ප්‍රකාශ කරමු ස්වාමිනිය වහන්සේ කුතු සේක ස්වාමිනිය වහන්සේ උත්තාන සේක ස්වාමිනිය වහන්සේ නැවත වඩ සේක එයින් පියාණන් වහන්සේගේ මරණ දොත්තානේ දසීපත් කරමින් ජීවන දායක පුපේද ගැලවීම දායක කුසලානද අපි වහන්සේට පුද කරමු ඔබ හැම වෙලේම ඉරිමෙන බඩ සේවය කරන්නට සුදුසන් වශයෙන් සැලකීම ගැන අපි වහන්සේට තුති පුදමු ලෙසුන් වහන්සේගේ ශ්‍රී ශරීරයටත් ශ්‍රී රුධිරයටත් සහභාගී වන්නව අප සැම ශුද්ධාත්මයන් විසින් එක්සත් කරනු ලබන ලෙස අවනත වායද සිටිමු ස්වාමීනි මුල්ලේ පැතර පවත්නා බාසික ශුද්ධෝ සභාව සීකර මැනව ෆ්‍රැන්සිස් සම්පති අපගේ පොදු පියානන්ද මල්කම් රංජිත් සම්පති අපගේ අගරද ගුරුතුමන්ද සහායක රතුගුරුතුමන්ලාද සකල පූජක පිරිසද සමග එම සභාව දයා ගුණයෙන් පිරිපුන් වනට සැරසුණු මැනව නැසිගේ දයාබර සියලු දෙනා සීකර ආඥා කරමු උතානේ බලාපොරොත්තු ඇති මේගේ අපගේ ආදර සහෝදර සහෝදරයන්ද බාසික දානු කම්පාව කරෙහි විශ්වාසය ඇතිව නැසුණු අනිකුත් සියල්ලන්ද සීකර බාසික ශ්‍රී වතමණ්ඩලයේ ආලෝකයේ වෙතට උන් පිළිගත මැනව අපසියලන්ට දාන කම්පා කළ මැනව. භාග්‍යවත් දේ මාතාවන්න කන්න මරියාවන්ද. එතුමගේ දම්පතින් වන ජෙසේ මොනිතුමන්ද භාග්‍යවත් අපොස්සල වරුන්ද. සෑම කාලයන බවස්ගේ කැමැත්තට කරමින් දිවි ගෙවු සිරිෂදවන්තයන්ද සමග සදා ජීවනයේ සහභාගී වීමට අප සදසන් කළ මැනව. තදෝනා සමග බවස්ට ප්‍රශංසා කිරීමටද බවස්ගේ මහිමේ වර්ණනා කිරීමටද බවස්ගේ පුත්‍ර වූ ජේසු ක්‍රිස්තුස් වහන්සේ මගින් අපට වරම් දෙවව දාල මැනව. දොත්මතු දෙන්න. උන්වහන්සේ මගින්ද උන්වහන්සේ සමගද උන්වහන්සේ කෙරෙහිද සියලු බල ඇති දෙවි පියාණනි සුදාත්මයන්න් හා සමග එක වැඩවසන ඔබ වහන්සේට සකල ගෞරවයත් මහිමයක් සදාහටමත් වේවා ලැබීම දායකන පනතින් ප්‍රගුණයේ වී දීපදේශයන් පුණවි අපි එදිටරව මෙසේ ආඥා කරමු ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා වහන්සේගේ රාජ්‍ය ප්‍රමිනේවා වහන්සේගේ කැමැත්ත ස්වර්ගදීමෙන් මෙලෙ වේදිට වේවා අපගේ දනදා භෝජනය අදා ප්‍රදානය කළ මැනව වර්ධකරණයේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව පපස්සාවන්ට අසු වීමට
apatir nadi ayahpati nama muda agat menawa. Swami ni selwe ayahpati nama muda agat naminda. Apakah ini memecihi takal ya apatir samai dini mena piaya dimu. Di bawah sike karuna berpihit lab. Niratrum pavin medhi selu kardarin surakshetavi. Apakah gelum karuanan bana. Yesus Kristus bahan se nevata pemini me bahagi watapik shavin. Api wesen nemu. Sami bersama kita bayami, magi sami berdemi, soki shrava kena matawa dala Yesus Kristus Swami ni. Bahas ke apakah papa yang nutaka, bahas ke sabaha ve vishwasi salaka. Bahas ke kemet tepari diama sabaha vata, vishishen apakah jiwiti atulan teta. Bahas ke pamanak lebe nao samed, samagi didane karan karunak lebe nava. Bahas ke sadahatan vedavasana seka, rajakam karana seka. Amin. Jesus vitarak dinan tepulangi samaya, bersama ke nitara pavativa. Abe kene kardaya bersama patamu bersama beva. Lebih pau hari na. Dewa Shubala kiani, apad karuna kelabu. Lebih pau hari Dewa Shubala kiani, apad karuna kelabu. Lebih pau hari Dewa Shubala kiani, apad bersama kelabu. Yesus Kristus Swami ni cewa mana Dewa Nuhan segi putra yang nishadat Nuhan segi sahih gud Nuhan segi marne magi Nuhan segi loko cewa mana kelasik. Bahasa ke Sri Sri Radharani Bhavin Magi Sama Sira Pahulinda Sama Hapatinda Mahmudha Ketamina Bahasa Gyan Panat Siyali Niyali Suni Salis Suni Menava Kisi Dinaka Kisi Madinaka Mata Bahasa Gyan Venvan Nati Dantan Menava Mene Devaja Balakyanu Mene Luvi Paudurlan Nata Vedi Aoutanen Vahansi Aja Balakyanan Ge Bochanayata Kenda Vimalat Api Bahagya Vantioya Swami Bhavanse Bhagin Srivadinata Mama Sudusek Navami Eth Vashnayak Pamanak Vadala Manava Evitumake Atme Suvanneya Atmikava Divisapasad Bhavanse Labhagane Me Atnyava Aho Jesuni Maudesa Obhavanse Sangavina Ushuto Mandapevitata Mama Harami Aho mage deveni mama obahanseta prema karami gaurava karami vandana karami divya sapasada vashen mata me mohote obahanse laba gata noheki bævin eheth enna obahansege varaprasade samagin mavita enna atmikava mahada tulata enna mahada pirisudu kala menava eya shudhavanta kala menava Mage hadavata obahansege hrudaya vilasin salakanna amen Thank you.
සෙස් මීනහළවා මිනිස් වරිගේ මැත්දේ විදෙසි දනන් අතරේ ගයම් අයම් හම් අසෙස පූජාව අවසානයේ අපි කෙලින්ම ප්‍රශංසාව නෙමෙයි සප්‍රසාද වන්දනාවටයි ඇතුල් වෙන්නේ. අපි ආඥා කරමු. ඔබ වහන්සේ සාන්ත ජුසේ මුනිදුන්ගේ මංගල උලය ආරම්භය මේ පරිශුද්ධ යාගේ බිලිපඳුර ආහාරයක් වශයෙන් දානය කොට ඔබගේ දරු පවුල වන අප පෝෂය කළසේක් වේද. වහන්සේගේ මේ දයාබර දීමනාව අප තුළ නිතර පැවැත්වීමට සලසා ඔබගේ නිරන්තර පීඨාධාරයෙන් අප ආරක්ෂා කළ මැනව මේකද අපගේ ස්වාමීන් වන ජේසු ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ස්වාමීන් වහන්සේ ඔබ සමග වනසේක්වා. සියලු බල ඇති දෙවි මහෝත්තමයානු පියානෝද පුත්‍රයානුද ශුද්ධාත්මයානුද සෑම සියලු දෙනාම ආශිර්වාද කර ආරක්ෂා කරන සේක්වා. යන සාමය තුනස්ගේ ආදරයත් තුළ ජීවත් වන්න ඔගේ ආදර ප්‍රමාන්තයනි. හෙට දවසේ අපි සාමාන්‍ය විදිහට දිව පූජාවන් සිදු වුණාමත් හවස පූජාව නැති බව දෙමළ පූජාවත් සිංහල පූජාවත් නැති බව කරුණාවෙන් සලකන්න. ඒ වගේම වහකොට්ටේ දෙවනිදා යන්නේ ඒ සඳහා ටිකට්පත් ඔබට ලබා ගන්න පුළුවන් තරුණ සමිතිය දරුවෝ එළිය ඉන්නවා. ඔබගේ ටිකට්පත වෙන් කරවා ගන්න හැකියාව තිබෙන බව මතක් කරනවා. නමුත් ඒ ටිකට්පතට ඔබගේ කෑම එක අදාළ නොවන බව මතක් කරනවා. අපි හෙට හවස තුනා මාට පදවියේ උතුරු කොළඹ දකුණු කොළඹ කෝට්ටේ දිසාවන් වල තරුණ තරුණයන් මිසමට එනවා. ඒ නිසා හවස ඒ කටයුත්ත තියෙනවා. ඒ සඳහා ඔබගේ ආඥා මැදිහත් කම ඉල්ලනවා. තරුණ සමිති හැම එකක්ම එන්න අද කනගාටුයි කියන්න
ප්‍රධාන යුත්තකේ කවුරුත් ඇවිල්ලා හිටියේ නැහැ. නමුත් එහෙම කරන්න එපා පුතේ. ඒ නිසා හැම කෙනෙක්ම හෙට දවසේ හැම කෙනෙක්ම එන්න උත්සාහ කරන්න. දිසාවෙන් පදවියෙන් තරුණ තරුණියෙක්දි මගේ දරුවෝ ටික එතන නැති වුණොත් එතන මහා ලොකු ලැජ්ජාවක් අවනම්බුවක් සහ ඒක හරි නැති දැනක්. ඒ නිසා දරුවෝ හැම කෙනෙක්ටම හෙට දවසේ ඔබගේ දරුවන්ව යමු කරන්න කියලා ඉල්ලා සිටිනවා. හවස 3 මාට්ටයි ගෲප් ඩිස්කෂන් එක පටන් අරගෙන 5 මාරේ සිට 7 මාර දක්වා චතාරික වැඩසටහන තරුණ තරුණියන් දෙසා අපි ආරම්භ කරනවා. ඒ සඳහා සහභාගී වෙන අපි හැම කෙනෙක්ම කෙටි නමස්කාරයකට සූදානම් වෙමු. ජේසු වැඩ කරන වැඩම කරන මේ මොහොතට සහභාගී වෙන්න දනකසන්න. ජර්මන් සමින් වහන්සේ ඉදිරියේ ඔබ මම ඉන්නේ. අවදි වෙන උන්වහන්සේගේ වැඩ සිටීමට ජසිතමාගේ ජීවිතයට අරුතගෙන අප ස්වාමින් වහන්සේ ඒ සිහිනය පොඩි වෙලා
ස්වාමීන් වහන්සේගේ සිහිනය සැබෑ වෙච්ච ඒ අත්දැකීම තුළ. අපේ ජීවිතවල සිහින කුණාටු අස්සේ ස්වාමීන් වහන්සේ කටයුතු කරන බව අයිති කරගමු. මා ස්වාමීනි, කුණාටු මැද ඔබ ඉඳගෙන අපිට කතා කරන්න. කුණාටු මැද ඔබ ඉන්නේ කළුවර තරණය කර ඔබ එන්නේ ගිනි මැද ඔබ මා අඹතන්නේ ඔබ මා සමගයි බිය නොවනා ලෙස ඉල්ලන්නේ
සාධක භවයේ තියාගන්න. ඉස පහත් කරගන්න. ඔබගේ ජීවිතයේ වේදනාව. ඔබගේ ජීවිතයේ අරගලය. ඔබගේ ජීවිතේ කඩා වැටිච්ච තැන. ඔබ තනි නෑ මගේ පුතේ දුවේ. දන්නේ හරියටම උන්වහන්සේ විතරමයි. ඔබ දන්නේ උන්වහන්සේ වෙන කවුරුත් නෙමෙයි. කාටත් ඔබව තේරෙන්නේ නැහැ. ඒ ගැඹුරු හදවත පතුලේ අත්දැකීම කාටත් තේරෙන්නේ නැහැ. උන්වහන්සේට විතරමයි තේරෙන්නේ. උන්වහන්සේ විතරමයි. ස්වාමීනි මේ රාත්‍රිය වාස මගේ ජීවිතේට බද්ධ වෙන රාත්‍රියයි. මගේ සිහින ඡප්ප වෙන තන වාස්ගේ සිහිනය සබාවක් කරන රාත්‍රියයි. මාව රවට්ටපු අය, මාව පාවිච්චි කරපු අය, මාව වට්ටපු අය, මාව අතහැරපු අය තුලම එල්ලිලා තවත් මගේ සිහිනයම ඉෂ්ට කරගන්නට වෙච්ච පෙරේතකම වහන්සේගේ පාමුල තියෙන රාත්‍රියයි. මම දන්නේ වහන්සේ. මම තේරුම් ගන්නේ වහන්සේ. මගේ බැරි කමට කර දෙන්නේ වහන්සේ. කඳුළු පිඳේ රස දන්නේ සුසුම් පුතේ කඳුළු බිඳේ රස දන්නේ සුසුම් පොදේ බර දැනුනේ රුහිරේ සුවඳත් ඔබ දන්නේ මා බැරි කමටයි කුරුසිය තුල ඔබ කර දුන්නේ දාතසෝවා අත්කේරණ සුවගායනා කරන් මයි ස්වාමීනි වාසේ මයි වාසේ මයි වාස් ගාදරයි අතහංග වාසම මයි ස්වාමීනි වාසේ මයි සුදි ස්වාමීනි සුදි ස්වාමීනි සුදි ස්වාමීනි සුදි ස්වාමීනි ශක්තිය ගායනා කරමු යේසු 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 නමු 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 අදක බබේ තියාගන්න ආදර පුතේ දිව අදහන්න කිසිම අගුලක් හදන්නේ නැහැ යතුරක් නැතිව ඔබගේ ජීවිතයේ උන්වහන්සේ ඉඩ දුන්නා නම් තුවාල වෙන්න ඉඩ දුන්නා නම් පාළු වෙන්න ඉඩ දුන්නා නම් රැවටෙන්න ඉඩ දුන්නා නම් පාවිච්චි වෙන්න ඉඩ දුන්නා නම් කඩා වැටෙන්න ඉඩ දුන්නා නම් රිදෙන්න ඉඩ දුන්නා නම් බිඳෙන්න ඉඩ දුන්නා නම් ඔබව අසරණ වෙන්න ඉඩ දුන්නා නම් තනි වෙන්න ඉඩ දුන්නා නම් අතරමං වෙන්න උනාසර සලස්මක් තියෙනවාමයි ඊට යාගේ සලස්මක් තියෙනවාමයි විශ්වාස කරන්න අදහන්න අයිති කරගන්න අද හිල්ලෙන් අයිති කරගන්න ජීවමාන ආදරේ
ගෑදර පුතේ දුවේ සිහි කරගන්න ඔබගේ හදවතේ තුවාලය විසඳගන්න බැරි තැන අසරණකම තෙහෙට්ටුව මහන්සිය එපා වෙච්ච කම තිත්තකම යායකම පාළු වෙලා වගේ සෝනක් වගේ වෙච්ච තැන බින්දින්නේ වහන්සේ සුව කරන්නේ වහන්සේ කඩන්නේ වහන්සේ හදන්නේ වහන්සේ නැති කරන්නේ වහන්සේ සොයා දෙන්නේ වහන්සේ ප්‍රශ්නය වහන්සේ උත්තරයත් වහන්සේ ඔබට එකතු වෙන්න කාලයක් තියෙනවා වෙන් වෙන්න කාලයක් තියෙනවා කැඩෙන්න කාලයක් තියෙනවා හැදෙන්න කාලයක් තියෙනවා රිදෙන්න කාලයක් තියෙනවා සුව වෙන්න කාලයක් තියෙනවා ඔබ තුවාල වෙන්න කාලයක් තියෙනවා ගොඩ නැගෙන්න කාලයක් තියෙනවා ඔබ දුක් වෙන කාලයක් තියෙනවා සතුට වෙන කාලයක් තියෙනවා විශ්වාස කරන්න ඔබගේ දකුණු අත ජේසුස්ට දෙන්න කරන්න ඔබම වා ගන්න කුරුසිය කුරුසිය එලේ වලින් ඔබගේ තුවාලය සුව වෙනවා ප්‍රතික්ෂේපයේ පුද්ගලයන් වාතාරින්න නිදහස් කරන්න සමාව දෙන්න චසේතුමා ඔගේ බිරිඳ ගැබ් අරගෙන තියෙනවා කියද්දී මොන දේවල් ඔලුවට එන්නට ඇතිද කවුද කියලා වැඩක් නැහැ නිශ්චල වෙන්න ජේසුට ඉඩ දෙන්න ස්වාමීන් වහන්සේට ඉඩ දෙන්න පැත්තකේ පපුවේ තියාගන්න හිස පහත් කරගන්න මගේ ආදර පුතේ දුවේ ඔබගේ සැලැස්ම කැඩෙන්නේ ස්වාමීන් වහන්සේගේ සැලැස්ම ඉෂ්ට වෙන්න ඔබගේ සිහිනය බොඳ වෙන්නේ උන්වහන්සේගේ සිහිනේ සැබෑ වෙන්න. අබ්බා බාර දෙමි. සියල්ල අතහැරලා. අබ්බා යටත් වෙමි. තාත්තේ ගන්න වඩා. බාර කරන්න බය වෙන්නට එපා බය වෙන්නට එපා බගේ අත් දෙකේ රොස්සවලා කියන්න අත් දෙකේ රොස්සවලා කියන්න කෑ ගාලා කියන්න ජීව මාන ස්වාමීනි ඔබ හසටයි ආйти වෙන්නේ
Siapa
යටත් වෙමි තාත්තේ ගන්න වඩා සපහත් කරගන්න මගේ ආදර ප්‍රේමන්තයනි උන්වහන්සේ ඔබගේ ජීවිතය වැරද්ද නිවැරදි කරනවා විතරක් නෙමෙයි වැරද්ද වැරදිමක් කරන ස්වාමීන් වහන්සේ දුබල ස්වභාවය වද දෙද්දි කොතරම් යද්දත් ඒ මාංශයේ කටුව වහන්සේ අරන් දාන්න නැතුව මාව පෙළද්දි ඒ කටුව මාව බහැපත් කරනවා ඒ රිදෙනීම වේදනාව ඒ ප්‍රශ්නය මට උත්තරයක් වෙනවා වෙන තැනකද ඒ ප්‍රශ්නයම තමයි මට වෙන තැනක උත්තර දෙන්නේ මාංශේ කටුවක් මාව බහැපත් කරන්න මම යාඥා කරද්දී පාවුලතුමා කතා කළා 2 කොරින්තිය 12 7 කොච්චර යාඥා කරත් මාංශේ අයින් කරේ නැහැ තුම් පාරක් මම යද්දා ඒ කඩුව මාංශේ නගුලක් කරනවා යසය 4:14 යසය 2:4 කියනවා වහන්සේ හෙල්ලය දැකත්තක් කරනවා ඒ විනාශයට තිබිච්ච මගේ ස්වභාවය වහන්සේ ප්‍රවර්ධනයට පාවිච්චි කරනවා යකා පාවිච්චි කරපේ කැපැසිටි එක වහන්සේගේ ධාරිතාවක් කරගන්නවා මගේ ජේසු වහන්සේට මේක කරන්න පුළුවන් මම විශ්වාස කරනවා අද මේ වෙලාවේ වහන්සේ ඉදිරියේ මේකතු වෙලා ඉන්න හැම දරුවෙකුගේ ජීවිතේ වහන්සේ ගොඩබා ඉන්න ඒ ජීවිතවලට වහන්සේ යන්න යකා යකා බයිට් එකක් කරගත්තේ ජීවිත වලට වාසය යන්න මයි ස්වාමීන් වහන්සේ වාසය සෙන්පති අධිපතියානන් වාසගේ වචනය තුල කුණාටු නැතර වුණා නම් වාසගේ වචනය තුල සෝහන ඇරුණා නම් වාසගේ වචනය තුල එපාතා උපවාසේ කන් නැරියා නම් කරුණ නැවෙත්තම ස්වාමාසේ මයි ස්වාමීනි යක්ෂයාව පරදන මේ රාත්‍රිය එපැයික කඩන මේ රාත්‍රිය මේ බලාපොරොත්තු නැති වෙච්ච අන්ධකාරයේ ලුචිරේ අඳුරේ සාතන්ව සාතන්ව මරලා ڇප්ප කරලා මේ ජීවිතවලට මේ රාත්‍රිය වහන්සේ ප්‍රකාශ වෙන රාත්‍රිය නිසාම වහන්සේ ස්තුති මගේ තාත්තේ වහන්සේ වහන්සේ මගේ දුබලකමට ඇඟිල්ල දික් කරලා අනකරන්න අනකරන්න ස්වාමීනි නිශ්ශබ්ද වෙන්න නිශ්ශල වෙන්න කියලා අන කරන්න වහන්සේ මයි මයි ස්වාමී වහන්සේ මයි වහන්සේ මයි Yatat vemi
Jesus, that bad again. Sepalu keredean tirne ak ekka. Hema deke maing meni deven wasi ke tata ge handa handa. Satan misin pariksha karaddi. Putra bawe saka karaddi Jesuwe kirula daranne pariksha bajaya raga. Mas swamini obahanse palu kare taniyama hitiyata. Mama mage palu kare inne taniyama nemeyi. Obahanse ekka. Obahanse ge aadare dani dani. Obahanse ge aadare aithi karagena. Wacane paliyak karagena. Etta hillen daragena. Bahasa ekka me palu kare mage jeevithaya bahasa ta aithi vena dayabara sundarathawaya swamin bahasa rasuti mahimaya veva Yesu palu kare vindala langat vit kive mata nine kiela dadaswa obeve mate sae Siva mana swamin vasa vitarai mata aiti obeva mata sae bagiches vaske bale vaske aashirwade mai swamin virat vaske kriya karana vaske bale kriya karana sanada karana mai swamin vaske aale pe puran sudat mene badin mage hissan puran mage jeevithe vedana varthe vaske yaden esalas mage jeevitha digarin Diamo bada buchan e swameni mai aveva presenza aveva swameni mascara aveva swameni it's your love adiga babe tiaga Thank you.
Mantan itu dawas itu, khususnya mad pada wittarunya pada sederhana somena sudah bar kerela, bagaimana meten tawa, hamba daruvek ma pilihan mahansi wicch, hamba kene kudesa ma piyaknya keramu, khususnya mad dina tu nene nyana kanti ya mihope piyatu malla, sangwidahane keran tu daw wicch, swi pitaruna samitiya, bagaima pedro tu mange samitiya, Maria hamba daw diveher de samitiya, kham laba dunu hamba kene kumama. Bahirawa indala pali itu dawicha hamma kenek bama dewa mat bar kerla piyaknya keramu ikalasan adeki makunapita dawasune jana kanti daya beradeki makwicha nisama abhi swamina hasil suti kiamu eva gima dewa matai hamma jiwite akma bar kerdayaknya keramu itu dawasi wedesraan ad bar keramu namu Mariani prabhasad punavantini swamin wahansi ubakirehiya srinathrena ashirwadrati wahansi ubagishri kusehi palevan jesa ashirwadrati dahome Santo Maria ni dei meni ni papa budesa danu tapi marna vele di tyaknya kala menwa amen Santo Cristo di alamen ape saturan ni pagalava deva pag devi swamini petaget putreaget spiritu santo get namen amen api navata santo dasita sirit paridi me aakariyatama meya hayata divya demala pujawat hatata singala pujawat vashen sidu karana labanawa heta havasa divya pujawa nathi bawa matak